මගේ රත්තරන් යාළුවෝ හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ මදු ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝක් එක. ඔන්න අදත් ඔයාලට වැදගත් වෙලා තවත් සුපිරි වීඩියෝක් ගෙනල්ලා තියෙන්නේ. මේ වීඩියෝ අපි ගෙනල්ලා තියෙන්නේ අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ Play Store. Android phone එකක් හෝ කොමක් හෝ phone එකක් use කරන ඔයාලගේ phone එකේ හැම phone එකකම එන දෙයක් තමයි app download කරද්දී App Store. එහෙම නැත්නම් App Store කියන application එක. මේ application එකේ ගොඩක් අයට තියෙන ගැටලුවක් කියලා මට ගොඩක් යාළුවෝ කමෙන්ට් දාලා තිබ්බා. ඒ කියන්නේ වීඩියෝක් කරන්න කියලා. එයාලගේ phone එකේ Play Store එකේ app download කරලා ටික කාලයක් යනකොට සමහර කාලයක් යනකොට application download වෙන්නේ නැතුව application pending වෙනවා. මට ෆොටෝ එකක් වෙන්න නම් මේ විදිහට ඔයාලට මේ වගේ pending download pending කියලා ගැටලුවක් එනවා. ගොඩක් කට්ටියට ඒක තියෙන දෙයක්. මං හින්දා හිතුවා ඔයාලට ඒක කොහොමද fix කරගන්නේ. ඒ කියන්නේ ඔයාලගේ මෙහෙම ගැටලුවක් ආවොත් එහෙම කොහොමද ඔයාලා මේක අයින් කරගන්න. මේ pending වෙන ප්‍රශ්නේ ඔයාලට ආව කොයි වෙලේ හරි එන්න පුළුවන්. ඒ වගේ අවස්ථාවලදී කොහොමද ඔයාලා මේ pending වෙලා තියෙන අවුල නැති කරගෙන fix කරගෙන කොහොමද ඔයාලගේ phone එකට Play Store එක කරා application download කරගන්න පුළුවන් වෙන විදිහට හදාගන්න කියලා තමයි වීඩියෝෙන් කතා කරන්නේ. අනිවාර්යෙන්ම ඔයාලා මේ ගැටලුව තියෙන කට්ටිය වෙන්න පුළුවන්. ඒ වගේම නැති කට්ටිය වෙන්නත් පුළුවන්. අනිවාර්යෙන් හැමෝටම මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද අනිතර මේ ගැටලුව බොහෝ දුරට එන්න ඉඩ තියෙනවා. මොකද ගොඩක් කාලයක් Play Store use කරලා යනකොට ඔයාලට මේ ගැටලුව අනිවාර්යෙන්ම එනවා. එහෙනම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ඔයාලා හැමෝම බලන්න. ඒ වගේම අනිතර දැනගන්න වීඩියෝ එක මතකද share කරන්න. වීඩියෝ එක වැදගත් වුණා නම් මතකද comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා යාළුවනේ. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ පටන් ගන්න කලින් අපේ channel එක තාම අලුත් කට්ටිය ඉන්නවනම් ඉස්සරහට අපේ වීඩියෝ නරඹන්න යට තියෙන අතපොට subscribe button එක click කරලා ඉතින් bell icon එක අනිවාර්යෙන්ම click කරන්න යාළුවනේ. මොකද මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒක notification එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට යමු. හරි. එහෙනම් යාළුවනේ අපි බලමු කොහොමද ඔයාලා මේ Play Store pending එහෙම නැත්නම් Play Store එකේ application එක download කරනකොට download pending කියලා වැටෙන application download කරන එක block වෙන මේ දෙයට ගැටලුවට ඔයාලා කොහොමද සාර්ථක විසඳුමක් හොයාගන්නේ, කොහොමද ඔයාලා මේ වැඩේ ඉදිරියට කරා යන්නේ කියලා මේ ක්‍රමය ගැන කතා කරද්දී ඔයාලට මේ ඔයාලා කරන වැරදි දෙකකට මේ ගැටලුව එන්න පුළුවන්. ඒ ගැටලුව දෙක හදා ගන්න ඔයාලා ලේසිම දෙයයි කරන්න තියෙන්නේ. මම මේ setting දෙකම ඔයාලට කියලා දෙනවා මේ වීඩියෝ එකේ. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ phone එකේ Play Store application එකට යන්න ඕනේ. මම ඉස්සෙල්ලාම දැන් මගේ phone එකේ Play Store application එක යනවා. ඔයාලා මේ විදිහට Play Store එක open කරගන්න. ඕපන් කරගෙන ඉවරලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ Gmail එකට අදාළ වෙන නාමයේ මුල් ලකුරත් එක්ක ඔයා සමහර Gmail එකේ ෆොටෝ එකක් දාලා දෙන ෆොටෝ එක මෙතනින් පෙන්නනවා. මේ රවුමක් මගේ බලා ගන්න පුළුවන් මේ මකුරත් එක්ක. ඒ වගේ ඔප්ෂන් එකක් ඔයාගෙත් තියෙනවා. ඔයාලා ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ක්ලික් කරගත්ත පස්සේ මේ වගේ ඔප්ෂන් එකක්. එහෙම නැත්නම් මේ settings ගොඩක් තියෙන තැනකට ඔයාලා enter වෙනවා. ඔයාලා මෙතනින් මේ settings කියන ඔප්ෂන් එක හොයාගෙන ඒක උඩ ක්ලික් කරගන්න. ඒක උඩ ටච් කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට එනවා. මෙතනින් ඔයාලා ඉස්සරවම කරන්න ඕනේ ඔයාලා මේ ගැටලුව ඔයාලා මේ setting එක on කරලා තියෙනවද කියලා බලා ගන්න. on වෙලා හරි එහෙම තියෙනවා නම් මම මේ කියන setting එක ඔයාලා දැම්ම හදා ගන්න. ඔයාලා මෙතන network performance කියන option එකට යන්න ඕනේ. ඒක උඩ ගියට පස්සේ ඔයාලා මේ වගේ settings කිහිපයක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් app download performance කියලා තියෙනවා. ඔයාලා ඒක උඩ තමයි click කරගන්න ඕනේ. මෙතන දෙවෙනියට තියෙනවා app download performance කියලා මේ network performance කියන එක යටතේ මේ app download performance කියලා පළවෙනියට ඒ කියන්නේ මේ network performance කියන එකේ පළවෙනි option එක මම මේ click කරගන්න app download performance කියන එක උඩ click කරගන්න. ඊට පස්සේ ඔයාලා බලන්න මෙතනින් ඔයාලා මොන ටිකේ දාලා තියෙන්නේ කියලා. සමහර කට්ටියගේ over wifi only කියලා දාලා ඇති. ඒ ටික එක දාගෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා මෙතන over any network කියන option එකේ ටික එක දාගන්න. මොකද මෙතන Wi-Fi only කියලා දුන්නොත් එම ඔයාගේ phone එකේ data on කරලා ඔයාලා app download කරාට app download වෙන්නේ නැහැ. ඔයාලා Wi-Fi වලින් විතරයි මේ ටික එක Wi-Fi only කියලා දීලා තිබ්බු. මෙතන ටික එක දාලා තිබ්බොත් එහෙම ඔයාලට app download කරගන්න පුළුවන් වෙනවා. ඔයාලා දැම්ම මේ over any network කියන option එක උඩ ටික එක දාලා මෙතන done කියන එක උඩ click කරගන්න. ඊළඟට තමයි අපිට වැදගත්ම වෙන setting එක එන්නේ. ඔයාලා මෙතන පළවෙනියටම තියෙනවා general කියලා. ඔයාලා ඒකේ මෙතන දකුණු පැත්තේ තියෙනවා ඊතලයක්. ඒ ඊතලයේ උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වගේ settings කිහිපයක් open වෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් ක්ලික් කරගන්න ඕනේ. මේකේ ගොඩක් settings වලට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින්
account and device performance කියලා option එකක් තියෙනවා. ඒකේ general කියන option එකේ setting එකේ මේ ඊතලෙන් ගියාට පස්සේ හම් වෙන පළවෙනි setting එක account and device performance කියලා. ඔයාලා ඒක උඩ තමයි touch කරගන්න ඕනේ. මම මේ විදිහට touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ වගේ setting කිහිපයක් බලා ගන්න පුළුවන්. ඒකේ ඇතුළට යනකොට මේකේ පල්ලෙහාට යනකොට ඔයාලා බලා ගන්න පුළුවන් history කියන එක යටතේ history කියන option එක තමයි හදා ගන්න ඕනේ. ඒකේ යටතේ තියෙනවා clear device search history කියලා. ඔයාලා මේක උඩ තමයි touch කරගන්න ඕනේ. මේක උඩ touch කරගෙන ඔයාලා කරගන්න ඕනේ ඔයාලා මෙතෙක්කල් මේකේ search කරපු history එක කියන්නේ data වල ඔයාලා දන්නවා ඇති මේ ඔයාලා දැන් search කරන app තියෙනවා. ඒ වගේ දේවල් වල history ඔක්කොම මේකේ එකතු වෙලා තියෙනවා. ඕනට වැඩිය ගොඩාක් history තිබ්බොත් එහෙම application එකේ ඉඩ මදි හින්දා ආය application download කරන්න බෑ කියලා තමයි ඔය application download කරලා pending කියලා එන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයාලා මෙතන clear device search history කියන එකට ගිහිල්ලා ඔයාගේ දැම්ම history එක clear කරගන්න. ඔයාලා කරන්න තියෙන මෙතන clear history කියන එකට click කරලා මේවා බලන්න තියෙන සමහර කට්ටිය මේ clear history කියන එක click කරලා පස්සේ නැවතත් clear කියලා එන්න පුළුවන්. ඔයාලා එහෙනම් එතන clear කියන option එකට ගිහලා එතන touch කරන්න. මගේ දැන් මෙතන clear history කියලා ආපු ගමන් ඔයාලා දැක ගන්න ඇති. මෙතන clear history කියලා ගම ඔටෝම search history එක clear වුණා. මේ ගැටලුව මෙතනින් තමයි ගොඩක් දුරට එන්නේ මේ history එක full වුණාට පස්සේ. එහෙනම් දැන් ඔයාලා මේ විදිහට clear history ගිහිල්ලා search history එක clear කරගත්තට පස්සේ ඔයාලා කිසිම ගැටලුවක් නැතුව ඕනම application එක Play Store එක හරහා download කරගන්න පුළුවන්. හරියන යාළුවනේ ඔන්න අදත් ඔයාලට වැදගත් වෙන Android trick එක සම්බන්ධව වීඩියෝ එකක් ගෙන ආවේ. අනිවාර්යයෙන්ම වීඩියෝ කාලට වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. වැදගත් වුණා නම් මතකද comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම අනිත් යාළුවන්ට දැනගන්න වීඩියෝ එක share කරන්න. අපිත් එක්ක තාම එකතු වෙලා නැත්නම් ඉස්සරහට මේ වගේ tech සම්බන්ධ වීඩියෝ බලන්න කැමති නම් යට තියෙන උඩට subscribe button එක ඒක click කරලා ඊට පස්සේ bell icon එක අනිවාර්යෙන් click කරලා තියාගන්න යාළුවනේ. මොකද අපි මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඒකේ notification එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එහෙනම් යාළුවනේ වීඩියෝ මෙතනින් අවසන් කරනවා. ඉස්සරහට එන තවත් අලුත් වීඩියෝ එකක් අපි සෙට් වෙමු.